ආයිබෝන් සුබ දවසක්. ඔයාලා මේක තුලා ඉන්නේ SLE සෙවයක් මගෙන් ගෙනෙන තවත් එක් වීඩියෝයකට. ඉතින් මේ අද කෙටි වීඩියෝ එකකින් ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගෙදර වතුර ටැංකියේ ජල මට්ටම තරමක් දුරට වැඩි කරගන්න පොඩි උපක්‍රමයක් ගැන. ඉතින් ඔයාලා වෝටර් බෝඩ් ලයින් එකේ වතුර සප්ලයි එක මෙන්න මේ විදියට අරගෙන තියෙනවා නම් ඒ කියන්නේ වතුර පිරුණාට පස්සේ ඔටෝ ඕෆ් වෙන්න ටැංකියේ වතුර මට්ටම පහළ ගියට පස්සේ නැවත ටැංකිය පිරෙන්න ෆ්ලොට් ටැල් එකක් පාවිච්චි කරලා තියෙනවා නම් ඒ පාවිච්චි කරලා තියෙන ගොඩක් ගෙවල් වල අය දන්නවා ටැංකිය සම්පූර්ණයෙන්ම වතුර පිරෙන්නේ නැහැ. ඒ කියන්නේ අඟල් 10ක් පමණ පල්ලෙහා මට්ටමකදී වතුර පිරීම ඔටෝ නවතිනවා. ඉතින් මෙන්න මේ ෆ්ලොට් ටැල් එකෙන් ඒ දෝෂය මගහැරව ගන්න සාමාන්‍යයෙන් අඟල් 10න් අඟල් 7ක්වත් අඩුම ගානේ වතුර මට්ටම පෙර තිබුණට වඩා නැවත පුරව ගන්න පොඩි උපක්‍රමයක් අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඉතින් ඔයාලා මෙන්න මේ විදිය ෆ්ලොට් ටැල් එකක් පාවිච්චි කරලා නම් තියෙන්නේ. ඒ ෆ්ලොට් ටැල් එක මෙන්න මේ තඹ කූර කෙලින් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට සිදු වෙනවා ඒක මෙන්න මේ පෙනෙන ආකාරයට ඔයාලට අවශ්‍ය මට්ටමකට මේ වතුර මට්ටමක නවතිනකන් වතුර සැපීම නවතිනකන් මේක නවා ගන්න. එතකොට මෙතන පෙනෙනවා V අකුර හැඩයට පොඩ්ඩක් මම මේක නවලා තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ මට අවශ්‍ය ප්‍රමාණයට අඟල් 6ක් විතර නැවත වතුර මට්ටම පෙර තිබුණට වඩා වැඩි වෙන්න තමයි මම මේක සකසලා තියෙන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේ ෆ්ලොට් ටැල් එක තරමක් දුරට නවලා ඔයාලට මේ ජල සැපයීම වැඩි කරගන්න. ඒ කියන්නේ ජල මට්ටම වැඩි කරගන්න. මේක නවන්න නැතුව තිබ්බොත් අපි මෙන්න මේ මට්ටමින් ජල සැපයීම නවතිනවා. ඉතින් ඒ කියන්නේ ටැංකියේ කට මට්ටමේ ඉඳලා අඟල් 10ක් විතර පල්ලෙහාන් තමයි මෙම වතුර සැපයීම නවතින්නේ. ඉතින් ඔයාලට අඩුම ගානේ අඟල් 6ක්වත් 7ක්වත් ඒ මට්ටමට වඩා පිරෙන්න සකස ගන්න පුළුවන් නම් ඒක ඇත්තටම ගොඩක් වටිනවා. ඉතින් ලීටර් ගොඩක් ප්‍රමාණයක් බොහෝ ප්‍රමාණයක් තවත් මේ ටැංකියට පිරවීම සඳහා අවස්ථාව ලැබෙනවා. ඉතින් පළවෙනි එක ඔයාලා මෙන්න මේ විදිහට ෆ්ලොට් ටැල් එක ඔයාලට අවශ්‍ය ප්‍රමාණයකට මේක නවා ගන්න ඕනේ. ඒක තමයි අංක 1. ඔයාලට මේක නවනකොට මිටියක් ආධාරයෙන් හිමීට මේකට තට්ටු කරලා මෙන්න මේ V අකුරක් හැඩයට තරමක් දුරට ඔයාලට මේක නවා ගන්න තමයි පළවෙනි අදිගර වෙන්නේ. ඒ වගේම ටැංකියේ ඕෆ්ලෝ ලයින් එකක් තියෙනවා. ඒ කියන්නේ පිටාර වතුර වැඩිපුර මේ ටැංකියට පිරුණොත් වතුර පිටාර මට්ටමට යන පිටාර ගැලවීමකට තමයි මෙන්න මේ ලයින් එක නැත්නම් ඕෆ්ලෝ ලයින් එක සම්බන්ධ කරලා තියෙන්නේ. ඉතින් ඕෆ්ලෝ ලයින් එකට මෙන්න මේ විදිහට අඟලේ බෙන්ඩ් එකක් උඩ පැත්තට සම්බන්ධ කරලා ඔයාලට දෙවෙනි අදියර විදිහට මෙන්න මේ විදිහට සකස ගන්න ඕනේ. ඉතින් ඒ කියන්නේ වතුර ටැංකියේ කට මට්ටමේ ඉඳලා අඟල් 4ක් විතර පල්ලෙහාට වෙනකන් දැන් අපිට වතුර මට්ටම පුරව ගන්න පුළුවන්. හැබැයි ඒත් ඔයාලා මෙන්න මෙතන වතුර සැපයීම ලබා දෙන ලයින් එකේ හරියට සීල් වෙලා නැත්තම් ඒ කියන්නේ එතනනොත් වතුර කාන්දුවක් වෙන්න පුළුවන් නේ. සාමාන්‍යයෙන් ඔයාලට මෙතන පෙන්නනවා අඟලේ වැල් සොකට් එකට භාගේ බෙන්ඩ් එක තමයි මම මෙහිදී සම්බන්ධ කරලා තියෙන්නේ. මේක ඊටාමත්ම සාර්ථක විදිහට මෙතන සම්බන්ධ කරන්න පුළුවන්. මොකද භාගේ බෙන්ඩ් එකේ අර සොකට් එක හරියට මේකට සීට් වෙන වදිනවා. ඉතින් ඒ කියන්නේ මෙතන ගම් ගාලා වලට පුළුවන් මේක සීල් කරගන්න වතුර බිඳුවක්වත් ලීක් වෙන්නේ නැහැ. මම මේ ක්‍රමයට තමයි ටැංකිය පුරව ගන්නෙ. ඉතින් ඔයාලට සරලව මෙන්න මේ ක්‍රමය අත්හදා බලන්න පුළුවන්. තුන්වෙනි ක්‍රමය අර වතුර ඉන්ලට් ලයින් එක හොඳට සීල් වෙන්න සකස ගන්න ඕනේ. ඉතින් එතකොට පුළුවන් අඟල් 8ක් විතර පෙර තිබුණට වඩා වතුර මට්ටම වැඩි කරන්න. ඉතින් ඔයාලට මේක පැහැදිලි වෙන්නේ නැති. වීඩියෝ එක කෙටිම වීඩියෝ එකක් අරගෙන ආවේ ගොඩක් දෙනෙක් මම මේ කතාව අහලා තිබ්බා. අන්න ඒකට උත්තරයක් විදියට අද මේ වීඩියෝ එක අරන් ආවේ. ඉතින් වීඩියෝ එක වටිනවා නම් වීඩියෝ එක ලයික් කරන්න. තවත් මේ යාළුවෙක්ට බලන්න මේක ෂෙයා කරගන්න. මේ තොරතුරු ෂෙයා කරගෙන අනිවාර්යෙන් මතක තියාගන්න. channel එක subscribe කරු නැති කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා notification bell එකන click කරලා තියාගන්න. එහෙනම් සුබ දවසක්.